ආයිබං පිළිගන්නවා RUKA vlogs YouTube channel එකට. අද මම මේ වීඩියෝෙන් ඔයගලන්ට කියා දෙන්න හදන්නේ වැකුම් එකක් පාවිච්චි කරන්න කලින් අපි දැනගත යුතු කරුණු මොනවාද කියලා ඔයගලන්ට කියා දෙන්න. ඒ කියන්නේ වැකුම් එක පාවිච්චි කරන විදිහ නෙමෙයි වැකුම් එකක් පාවිච්චි කරන්න කලින් අපි මොනවද බලන්න ඕනේ කරුණු කියලා ඔයගලන්ව දැනුවත් කරන්න. ඔයාලා මේ channel එක දැන් තමයි subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන සතුටට subscribe කරන්න බලලා subscribe වෙන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon click කරලා notification all දාලා තියාගන්න. මම දාපු වීඩියෝයක් අනිත් අයට කලින් ඔයාලා ගාඩම ගෙන්න ගන්න. එහෙනම් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා මේ වීඩියෝ එක කන්ටිනියු කරන් යමු. You can learn about engineering and agriculture through this channel. අපි මුලින්ම බලන්න ඕනේ අපි මේ වැකුම් එක පාවිච්චි කරලා මොනවාද ක්ලීන් කරන්න යන්නේ කියලා. අපිට පුළුවන් මේකෙන් දූවිල්ල ක්ලීන් කරන්න පුළුවන්. ඒ වගේම වතුරත් අයින් කරන්න පුළුවන්. ඉතින් මේක ඇවිල්ලා wet and dry දෙකම පුළුවන් වැකුම් එකක්. ඉතින් ඒක නිසා දැන් අපි හිතමු මේක අපි මුලින්ම ක්ලීන් කරන්න යන්නේ ඩස්ට් එක. එහෙම නැත්නම් දූවිල්ල කියලා. අපි බලමු දූවිල්ල ක්ලීන් කරනවා නම් අපි මොනවාද මේකේ සැලකිලිමත් යුතු කරුණු කියලා. ඉතින් මම දැන් මේ වැකුම් එක අරිනවා. හරි. වැකුම් එක ඇරියට පස්සේ අපිට මෙන්න මේ වගේ ෆිල්ටර් එකක් හම්බ වෙනවා. මේ තියෙන්නේ මම පාවිච්චි කරපු වැකුම් එකක් කලින් පාවිච්චි කරපු එකක්. මේ තියෙන්නේ වැකුම් එකේ ෆිල්ටර් එක. අපි ඩස්ට් එක ක්ලීන් කරන්න යනවා නම් අනිවාර්යෙන් මේ ෆිල්ටර් එක හොඳට ක්ලීන් වෙලා තියෙන්න ඕනේ. මේ ෆිල්ටර් එක બ્લોක් වෙලා තිබ්බොත් අපි අදින ඩස්ට් එක අපිට 100%ක්ම ක්ලීන් කරගන්න බැරි වෙනවා. ඒකින්ද අපි මුලින්ම කරන්න ඕනේ මේ ෆිල්ටර් එක ක්ලීන් කරගන්න ඕනේ. අපිට පුළුවන් මේ ෆිල්ටර් එක වතුරෙන් ක්ලීන් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට ඉක්මනට ඒ කියන්නේ දැන්ම පාවිච්චි කරන්න ඕන නම් මේ ඩස්ට් එක ගසලා හොඳට ගසලා මේ ෆිල්ටර් එක අපිට පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි ප්‍රධානම දේ අපි දූවිල්ල වගේ දෙයක් අදින්න යනම නම්. තව දෙයක් හොඳට මතක තියාගන්න. ඔයා කවමදාවත් මොන වෙලාවකවත් මේ ෆිල්ටර් එක නැතුව මේකෙන් ඩස්ට් එක අදින්න යන්න එපා. එහෙම වුණොත් වෙන්නේ අදින ඩස්ට් එක මුළු ගේ පුරාම ඒ ඩස්ට් එක පැතිරෙනවා. මොකද මේ ෆිල්ටර් එකෙන් තමයි මේ ඩස්ට් එක වළක්ව ගන්නෙ අපේ මෝටරේ හරහා යන එක නවත්ත ගන්න මේ ෆිල්ටර් එකෙන්. ඒ වගේම මේ ෆිල්ටර් එක පාවිච්චි කරලා තියෙන්නේ අපි අදින ඩස්ට් එක එකතු කරගන්න ඕන නිසා. ඒක නිසා මොනම වෙලාවකවත් මේ ෆිල්ටර් එක නැතුව දූවිල්ල ක්ලීන් කරන්න යන්න එපා. ඒකින්ද හොඳට බලන්න මේ ෆිල්ටර් එක අනිවාර්යෙන් මේ වැකුම් එක ඇතුලේ තියෙනවද කියලා. මේ ෆිල්ටර් එක මම කිව්වානේ ෆිල්ටර් එක අපිට වතුරෙන් හොද ගන්න පුළුවන් කියලා. මෙන්න මේ විදිහට අපිට මේක ටැප් එකට අල්ලලා මේ ෆිල්ටර් එක හොද ගන්න පුළුවන්. හැබැයි මොන වෙලාවකවත් හොදපු ගමන් ඔයගොල්ලෝ දූවිල්ල දින්න යන්න එපා. එතකොට දූවිල්ල දින්න බැරි වෙන්න පුළුවන්. මොකද මෙතන වතුර තියෙන නිසා. ඉතින් ඒක නිසා මේ ෆිල්ටර් එක හොඳට වේලා ගත්තට පස්සේ තමයි අපි දූවිල්ල දින්න ගන්න ඕනේ. අපිට මෙන්න මේ විදිහට හොඳට මේ දූවිල්ලට යනකල් මේ ෆිල්ටර් එක ක්ලීන් කරගන්න පුළුවන්. අපි දැන් බලමු දැන් මේකෙන් අපිට يعني මේ වැකුම් එකෙන් අපිට අදින්න ඕනේ වතුර කියලා හිතන්නකෝ. අපිට ක්ලීන් කරගන්න ඕනේ වතුර. වතුර ක්ලීන් කරනවා නම් මොනම වෙලාවකවත් මේ ෆිල්ටරේ තීද්දි වතුර ක්ලීන් කරන්න යන්න එපා. ඒ කියන්නේ වතුර අයින් කරනවා නම් අපි මේ ෆිල්ටර් එක අයින් කරගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ කල්පනා කරලා නැති මේකේ වතුර අදිනවා නම් කොහොමද මේකේ වතුර පිරුණාට පස්සේ මේකේ මේ බින්න එක පිරුණාට පස්සේ අපි කොහොමද මේක නවත්ත ගන්න කියලා. ඒ කියන්නේ දැන් දූවිල අදිනවා වගේ නෙමෙන්නේ. වතුර මේකෙන් අදිද්දි මේක මැෂින් එක ඔන් කරලා තියෙනකන් මේකට වතුර පිරෙනවා. ඉතින් අපේ මේ මට්ටමට ආවට පස්සේ කියන්නේ මේ වැකුම් එකේ අවශ්‍ය වැකුම් එකට දාරන්න පුළුවන් පරිමාවට ආවට පස්සේ මේක අපි ඕෆ් කරගන්න ඕනේ. ඉතින් අපි දන්නේ මේක කොච්චර පිරෙනවද කියලා. ඉතින් මේක ඔටෝමැටිකලි තමයි මේක ඕෆ් වෙන්නේ නැහැ. මේක මැෂින් එක දුවනවා. දෙව්වට වතුර කියන්නේ වතුර ඇදෙන්නේ නැහැ. කියන්නේ මැෂින් එක දෙව්වත් වතුර මේකට පිරෙන්නේ නැහැ. මේකේ අවශ්‍ය පරිමාවට වතුර පිරුණාට පස්සේ. ඒක වෙන්නේ කොහොමද කියලා මම ඔයාලට පෙන්නන්නම්. දැන් අපි මෙහෙම මේ මෝටරේ උඩින් කනෙක්ට් කරලානේ වතුර අදින්න ගන්නෙ. වතුර අදින්න දූවිල අදිනකොට එහෙම. දැන් වතුර අදිනවා මේ දින අපේ වැකුම් එකේ මෝටර් පාර්ට් එක. දැන් ඕගොල්ලෝට බලන්න පුළුවන් මෙන්න මේ වගේ පොඩි කප් එකක් තියෙනවා. දැන් මේක යූස් කරන්න පුළුවන් ඉන්නේ. දැන් මේක ඕන වෙන්නේ වතුර අදිනකොට තමයි මේක ඔපරේෂන් එක වැඩ කරන්නේ. ඉතින් මේ තියෙන්නේ දැන් මේක අපි දාලා අදිනවා මෙන්න මෙහෙම. දැම්මට පස්සේ මෙන්න මේක පල්ලෙහාට තමයි තියෙන්නේ. පල්ලෙහාට දීද්දි මේ කප් එක තියෙන්නේ පල්ලෙහාට ඇවිල්ලා.
ඊට පස්සේ මේ බින් එකට ටික ටික වතුර පිරෙනකොට, ඒ කියන්නේ මේක බින්නට වතුර පිරෙනකොට මේක අස්සෙන් වතුර මේකට මෙතන එනවා. එතකොට මේ ටික ටික කප් එක මෙන්න මේ විදිහට උඩ යනවා. උඩ ගිහිල්ලා මේ මෝටරේ දැන් මෙතන තමයි මෝටරේ තියෙන්නේ. පාඩ පෙන්නන්නම් මම. දැන් මේකද තමයි මෝටරේ තියෙන්නේ. මෝටරේ සක්ෂන් පැත්ත තමයි මෙතන තියෙන්නේ. එතකොට වතුර පිරෙනකොට මෙන්න මේව ටික ටික උඩට ගිහිල්ලා මෙන්න මෙතන මෙන්න මේක හිර වෙනවා මේ කප් එක. ඊට පස්සේ මෝටරේ සක්ෂන් එක නැති වෙනවා. එතකොට මෝටරේ දිව්වට වතුර පිරෙන්නේ නැහැ. මොකද මෙතනින් මෙයා બ્લોක් කරගෙන ඉන්නේ මෝටරෙන් හුලං අදින පැත්ත બ્લોක් කරනවා. එතකොට වතුර පිරගෙන නවතිනවා. ඉතින් ඒක තමයි මේකේ වතුර අදිද්දි මේක වෙන ඔපරේෂන් එක. දැන් ඔයගොල්ලෝ දන්නවා ඒ කියන්නේ දූවිල්ල අදිනවා නම් මේ ෆිල්ටර් එක දාලා තමයි අපි දූවිල්ල අදින්න ඕනේ. ඒ වගේම මේ ෆිල්ටර් එක හොඳට ක්ලීන් කරලා තියෙන්න ඕනේ. අපි වතුර වගේ දෙයක් අදින්න යනවා නම් අපි මෙන්න මේ ෆිල්ටර් එක ඉවත් කළා තමයි වතුර අදින්න යන්නේ. මොකද ඉතින් වීඩියෝ එක ගැන. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න මතක් කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන අපේ subscribe button එක බලලා subscribe වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකක් හැමෝම බලාපොරොත්තු වෙන්න මම මේ සමු ගන්නවා. ඔබ සියලු දෙනාට සුබ දවසක්.